If you're not subscribed to Kirama's Kitchen channel, then please subscribe and hit the bell icon so you know every time Kirama's Kitchen posts a new video. ආයුබෝවන් අද කිරියම්මා ඔයාලට කියා දෙන්න යන්නේ රසවත් කෙහෙල් මුව ටෙම්පරාදුවක් සාදා ගන්න ආකාරයයි. මෙහි රෙසිපි එක මම පහත සඳහන් කරලා තියෙනවා බලන්න. ප්‍රථමයෙන්ම කෙසෙල් මුවේ කහට ගතිය ඉවත් කරගන්න මම මේ මිශ්‍රණය හදා ගන්නවා. වතුර භාජනයකට කහ, දෙහි ජුස, ලුණු එකතු කරගන්නවා. කෙසෙල් මුව කපන විට කහට ගතිය තියෙන නිසා මම ඇලුමිනියම් ෆොයිල් එකක් කටින් බෝඩ් එකට දාගන්නවා. කෙසෙල් මුව ටෙම්පරාදුවට නිසා ලුණු කපනවා වගේ මේ ආකාරයට පැත්තෙන් පැත්ත හරවමින් කපා ගන්න ඕනේ. මේ කපන කෙසෙල් මුව වතුර භාජනයට දාගන්න ඕනේ. නැත්නම් කහට ගතිය ඇති වෙනවා. මේ ආකාරයට කහට ගතිය ඉවත් වෙන තුරු සෝදා හොඳින් මිරිකා ජලය ඉවත් කර වතුර බේරෙන්න තියන්න ඕන. කපා සෝදා ජලය ඉවත් කරගත් කෙහෙල් මුව වලට කහ මිශ්‍ර කරගන්නවා. දැන් මම කෙසෙල් මුව වල තෙත ගතිය ඉවත් වන තුරු මලව ගන්නවා. අඩු ගින්දරේ විනාඩි 5ක් 6ක් මලව ගන්නවා. තෙත ගතිය ඉවත් වූ පසු මම වෙන භාජනයකට දාගන්නවා. කෙසෙල් මුව ටෙම්පරාදුවට අවශ්‍ය අනිත් ද්‍රව්‍ය පිළියෙල කරගමු. ලුණු, බෙල් පෙපර්, සමු මිරිස්, කරපිංචා රම්පේ කුරුඳු මම වෙන වෙනම ටෙම්පරාදු කරගන්නවා. මම මේවා වෙන වෙනම ටෙම්පරාදු කළේ ලුණු, බෙල් පෙපර් සහ අමු මිරිස් එකට ටෙම්පරාදු කළොත් බෙල් පෙපර් සහ අමු මිරිස් වල පාට වෙනස් වෙන්න පුළුවන්. රත් වූ භාජනයට තෙල් ටිකක් එකතු කරනවා. තෙල් රත් වූ පසු අබ, සුදු ලුණු, උළුහාල්, කෑලි මිරිස්, කෙසෙල් මුව එකතු කර ලුණු දමා කලවම් කරන්න. දැන් තක්කාලි, කලින් ටෙම්පරාදු කළ බෙල් පෙපර්ස් මිශ්‍රණය එකතු කර විනාඩි 5ක් පමණ මද ගින්දරේ ටෙම්පරාදු කරගන්න.
අඩු යෙදමින් රසවත් කෙසෙල් මුව තෙම්පරාදුවක් සාදා ඔයාලත් රස බලන්න. If you like Kiriama's Kitchen channel, then like, subscribe, turn on the notification bell so you know every time Kiriama's Kitchen posts a new video. මේ වීඩියෝට ඔබ කැමති නම් ලයික් එකක් දාන්න. යාළුවන් සමග ෂෙයා කරන්න. නැවත මෙවන් වීඩියෝ එකකින් හමු යමු. ඔබට සුබ දවසක්.